මහණෙනි, මේ මාගේ අතේ තිබෙන කොළ ස්වල්පයද වැඩි, එසේත් නැතිනම් මේ මුළු මහත් වනාන්තරයේම තිබෙන කොළද වැඩි? භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේගේ අතේ තිබෙන කොළ ප්‍රමාණය ඉතා ස්වල්පයකි. මේ මහා වනාන්තරයේ තිබෙන කොළ ප්‍රමාණයම ඉතා වැඩිය. මහණෙනි, අන්න ඒ වගේමයි මා අවබෝධ කරගත් නමුත් ඔබට දේශනා නොකළ ධර්මය මේ මහා වනාන්තරයේ කොළ මෙන් ඉතා වැඩිය. මා ඔබට දේශනා කළ ධර්මය මාගේ අතේ ඇති මේ කොළ මිට මෙන් ඉතා ස්වල්පයකි. එසේ වුවත් මහණෙනි, මා ඒ ස්වල්පයක් වූ ධර්මය දේශනා කළේ ඇයි? එය දුකෙන් මිදීමටත් සන්සුන් භාවයටත් නිවන අවබෝධ කර ගැනීමටත් අත්‍යවශ්‍ය වන බැවිනි.